නගිනවා, ගහනවා, මිරිකනවා, එතකොට යනවා. නගිනවා, ගහනවා, මිරිකනවා, එතකොට යනවා. ඔව් ඉතින්. කොහොම බලන්න එපා ඉතින්. මං ඉතින් මේ ප්‍රශ්නේ උත්තරේ දෙනකම් ඒක මොකක්ද ඔයා කියන්නේ? ඒක ඔයා අපේ ප්‍රස්තාව පිරුළක්ද නැත්තම් ඒක ගීතයක්ද? ඒක ඇවිල්ලා ඇත්තටම කියනවා නම් ස්වභාවික ද්‍රව්‍ය අනුසාරයෙන් මං හිතන්නේ ඔය දෙන්න මේක කරලා තියෙනවා. අනිවාර්යෙන් ඔය දෙන්න ජීවිතේ ඒක කරලා තියෙනවා. ඒක නැති වෙන්න විදියක් නැහැ. සෑහෙන පාරක් තරුණ කාලේ ඉඳලා දැන් උත් කරනවත් දන්නේ නැහැ. ඒක මම දන්නේ නෑ. හරි, දැන් මේ ප්‍රෝග්‍රෑම් එක කොයි වෙලාවටද තියන්නේ? උදේ 10ට. ආ, ඒ කියන්නේ හරි නෑ, උදේ පාන්දර කියන්නේ. අවුල නෑ, ළමයි දහම් ඒ කියන්නේ ඔයා කියන්න, මගේ සන්ග්ලාස් දෙකත් මට ඇත්තටම ගැලවුණා. ගැලවුණා. දැන් ඔයා කියන්නේ ඒ ප්‍රශ්නේ ඔයාට පේන්නේ නැද්ද? මං අහන ප්‍රශ්නේ නෑ, ප්‍රශ්නේ ඔයා පේනවා කියන එක මදිද? හොඳට පේනවා ඒක. නගිනවා, ගහනවා. ඔයා නිකන් ඒක කියන්නේ අර ඉස්සෙල්ලා උදව් හරි, කරා. මම උදව් කරන්නම්. මේක ඇත්තටම, එක් තැනක සිට තව තැනකට හුවමාරුවක් සඳහා පාවිච්චි කරන දෙයක්. ගහනවා, මිරිකනවා. එහෙම කියන්න එපා. එතකොටත් හිනා යනවා. ඒක හින්දා වෙන විදිහකට වාහනේද? වාහනේද? වාහනේ. වාහනේ ඩාලින් හෑන්ඩ් බ්‍රේක් එක මිරිකලා මිරිකනවද ඔයා හෑන්ඩ් බ්‍රේක්? නැත්තම් මිරිකන්නේ නැතුව. දැන් හෑන්ඩ් බ්‍රේක් නෑනේ මචං දැන් කවුරු නෑ, මගේ තමයි මිරිකන ගත්තේ. ආ, මන්ට කකුල ඒකෙන් හරියන්නේ නෑ. හරියන්නේ වාහන. ඒ කියන්නේ තව ටිකක් උදව් කරන්නකෝ. වාහනයක් නෙමෙයි. ආ, එහෙනම් ආයේ. මේකත් හැබැයි ගමනාගමනයට පාවිච්චි කරන දෙයක් වෙන්නත් පුළුවන්, විනෝදයට පාවිච්චි කරන දෙයක් වෙන්නත් පුළුවන්. නගිනවා, ගහනවා. එහෙනම් මේ බයිසිකලේ. මෝටර් බයික් එකද? හරි. ආ. හරි. මිරිකන්නේ මොකද්ද? ඇයි මේ මිරිකන? මිරිකනවා කියන්නේ මෙහෙම මෙහෙම නේද? නෑ, මෙහෙම මේක කරනවා මෙහෙම කියන්නේ මිරිකනවා ඉතින්. අඹරනවා. අඹරනවා. නෑ, අඹරනවා කියන්නේ මෙහෙමනේ. නෑ, ඒ ඒක ඇඹරිල්ල. මේ මිරිකීම. මිරිකීම.